සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ඔයාලට මතකද මීට හරියටම අවුරුද්දකට විතර කලින් CREATIVEARTLK channel එකේ Workstation එක build කරපු review video එකක් ඔයාලට ගෙනාවා. ඉතින් මේ video එක බැලුවේ නැත්නම් මේ video එකෙන් පස්සේ මෙන්න මේ section එකේ card එක add කරලා තියෙනවා. ඔයාලට හැකියාව තියෙනවා ඒ video එකත් බලන්න. ඒ Workstation එක build කරාට පස්සේ ඒකේ ලොකු upgrade එකක් මම කරේ නැහැ. නමුත් මෑතකදී මම ලොකු upgrades දෙකක් කරනවා. එකක් RAM upgrade එකක් සහ CPU cooler upgrade එකක්. ඉතින් ඇයි මෙහෙම upgrade එකක් කරේ? මම වැඩ කරගෙන යද්දි මොකක් හරි issue එකක් ආවද? නැත්නම් මොකක්ද reason එක? සහ මගේ experience එක මොකක්ද මේ upgrade එකෙන් පස්සේ කතා කරමු. මේ හැම දෙයක්ම අනිවාර්යෙන්ම video එක ඉවර වෙනකන්ම බලාගෙන ඉන්න. මේ video එකෙන් ඔයාලටත් වැදගත් වෙන ගොඩක් දේවල් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. You are watching CREATIVEARTLK. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි අපේ Patreon account එක මතක් කරන්න ඕන. YouTube කරන ඔයාට මොකක් හරි support එකක් ඕන නම් ඒ වගේම YouTube creations වලට අවශ්‍ය කරන thumbnails, cover photos, intros වගේ දේවල් ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් අපේ creator space Patreon account එකට join වෙන්න. මේ කිසිම අවශ්‍යතාවයක් නැතුව ඔයාට හිතෙනවා නම් CREATIVEARTLK channel එක කරන මේ service එකට support එකක් දෙන්න ඕනේ කියලා එහෙමත් ඔයාලට Patreon account එකට join වෙන්න පුළුවන්. Patreon එකට join වෙන්න අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒවත් follow up කරන්න. Workstation එකේ පළවෙනියටම කරන upgrade එක තමයි RAM upgrade එක. ඉතින් මේ upgrade එක නම් මම ඊයේ පෙරේදා කරපු upgrade එකක් නෙවෙයි. PC එක build කරලා මාස 4ක් විතර ගියාට පස්සේ තමයි මම මේ upgrade එක කරේ. නමුත් මේක ගැන ඔයාලට කියන්න බැර වුණ නිසා මම හිතුවා මේ Workstation upgrade එකට මේකත් add කරගන්න ඕන කියලා. Workstation එක හදාද්දි මම ඒකට add කරේ 16GB තනි RAM එකක්. හැබැයි මම 16GB RAM එක add කරන්න කියන්න කලින් මේ අදාළ ආයතනයෙන් මට කිව්වා 8GB RAM දෙකක් දාන්න කියලා. නමුත් මගේ හිතේ idea එකක් තිබ්බා තව 16 RAM එකකට යන්න ඕනි කියලා. ඉතින් ඒක නිසා මම 16 RAM එකක්ම තෝරගත්තා. ඉතින් මම මුලින්ම add කරපු RAM එක තමයි ASUS brand එකේ T-Force කියන series එකේ 16GB RAM එකක්. ඒ වගේම තමයි මේකේ 3200 bus speed එකකුත් බලා ගන්න පුළුවන් වුණා. මම මුලින්ම add කරපු RAM එකේ ARGB support කරන්නේ නැහැ. ඒක normal regular RAM එකක් විදිහට තමයි බලා ගන්න පුළුවන් වුණේ. පසු කාලිනව මට අවශ්‍ය වෙනවා RAM එක upgrade කරන්න. හැබැයි ARGB support කරන RAM kit එකක් තමයි මම හෙව්වේ. ඉතින් එතනදී මගේ පරණ ARGB support කරන්නේ නැති RAM එක return කරලා මට හැකියාව ලැබෙනවා ARGB support කරන RAM kit එකක් ගන්න. ඒ RAM එකත් ASUS brand එකේම තමයි මම ගත්තේ. ASUS brand එකේ T-Force Delta කියන series එකේ RAM එකක් තමයි මම purchase කරන්නේ. මේ RAM kit එකට ඔයාලට මේ පේනවත් වගේම ARGB support කරනවා. අපිට හැකියාව තියෙනවා ASUS ලගේ ARGB controlling software එක install කරගෙන මේකේ colors ඕන විදිහට change කරගන්න. ඉතින් මම මුලින්ම machine එක build කරද්දී ලොකුවට ARGB fan කෙනෙක් නෙමෙයි. නමුත් මට පසු කාලිනව හිතනවා මං කතා කරද්දී මගේ background එකේ PC එක appear වෙනවා. මේක පොඩි ලස්සනක් තියෙනවා සහ පොඩි ආටිස්ටික් ලුක් එකක් තියෙන නිසා තමයි මම ARGB වලට move වුනේ. කොහොම හරි මම හිතනවා මමත් ඒ උගුලට අහු වෙලා කියලා. කොහොමුණත් මේ RAM එකේ ස්පීඩ් එකත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 3200 MHz ස්පීඩ් එකක්. ඒ වගේම තමයි මේ එක RAM එකක RAM capacity එක 16GB. ඊට අමතරව RAM දෙකක් මම add කරලා තියෙන නිසා මගේ capacity එක දැන් 32 වලට upgrade වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ 32 RAM upgrade එකෙන් පස්සේ මගේ working experience එක කිව්වොත් කලින් මම 16GB RAM එක use කරද්දී සාමාන්‍යයෙන් Adobe Premiere වල වගේ මම rendering එකක් දාලා තියෙනවා නම් ඒක යන අතරතුරේ මම Photoshop open කරගෙන මොකක් හරි වැඩක් කරන්න ගියොත් ඉඳලා හිටලා මට පොඩි lag එකක් බලා ගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ ලොකු issue එකක් නෑ, වැඩ කරගන්න බැරිම issue එකක් නෑ. හැබැයි මම 32 upgrade එකට ගියාට පස්සේ මට කිසිම ප්‍රශ්නයක් නැතුව Adobe Premiere වල heavy render එකක් දාලා මට හැකියාව ලැබෙනවා Photoshop වගේ software එකක කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න. එතනදී මම photo edit කරන්න අවශ්‍ය කරන යම් filters, nick collection වගේ plugins උත් මම use කරනවා Adobe Premiere render එකක් වෙන අතරතුර. ඉතින් හොඳ optimize එකක් මට බලා ගන්න පුළුවන් වුණා මේ upgrade එකෙන්. ඒ වගේම තව පුංචි දෙයක් කියන්න ඕන. ඔයාලා machine එකක් build කරන්න යනවා නම් මේකට තෝරගන්නේ මොන RAM ද capacity මොනවාද කියන එක තෝරගද්දී අනිවාර්යෙන්ම සැලකිලිමත් වෙන්න. ඔයාලගේ maximum requirement එක 32GB නම් අනිවාර්යෙන්ම යන්න 8GB RAM 4කට ඔයාගේ slots 4ක් තියෙනවා නම් ඒකට හේතුව තමයි අපි හිතමු මොකක් හරි issue එකක් වෙලා අපේ RAM එකක ප්‍රශ්නයක් එනවා. ඉතින් එතනදී එක RAM එකක් පිච්චුනොත් බැරි වෙලාවත්
මට අහිමි වෙන්නේ 8GB එක RAM එකක්. ඉතින් මම ඉන්ස්ටෝල් කරලා තියෙන විදිහට 16GB දෙකක් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. බැරි වෙලාවත් මගේ එක RAM එකකට මොකක් හරි ඩැමේජ් එකක් වුණොත් මගේ workstation එකෙන් සම්පූර්ණයෙන්ම 16GB අයින් වෙනවා. හැබැයි මං ඒ වෙනුවට 8GB හතරක් ඉන්ස්ටෝල් කරලා තිබ්බනම් මට අහිමි වෙන්නේ 8GB එකයි. බැරි වෙලාවත් RAM දෙකක ප්‍රශ්නයක් ආවොත් ඒත් මට අයින් වෙන්නේ 16GB. හැබැයි මේ සිටුේෂන් එකේදී මගේ RAM දෙකේම ඉෂුව එකක් ආවොත් මට 32GB RAMs දෙකම නැති වෙලා යනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාගේ maximum requirement එක 32 නම් slots 4කුත් තියෙනවා නම් අනිවාර්යෙන්ම 8GB RAMs 4ක් add කරන්නත් කියලා ඔයාලට මතක් කරනවා. ඊළඟට කතා කරන නැත්නම් දෙවනි upgrade එක තමයි මේ upgrade එක නම් කරලා දැනට සතියක් විතර වෙනවා. ඒ තමයි CPU cooler upgrade එක. මේ PC build එක මම කරගත්තේ Ryzen 5600X cores 6ක් සහ threads 12ක් තියෙන CPU එකක් එක්ක. ඉතින් මේ CPU එකත් එක්ක stock cool එකක් හම්බ වෙනවා AMD brand එකකින්ම air cool එකක්. ඉතින් මේ stock cool එක කිසිම ප්‍රශ්නයක් නැතුව මම අවුරුද්දක කාලයක් පාවිච්චි කරා. කිසිම issue එකක් නැහැ. හැබැයි issue එකක් නැහැ කියන්නත් බෑ. මේ issue එකක් තියෙන නිසානේ මම cool upgrade එකකට යන්නේ. issues එකක් නෙමෙයි issues දෙකක් තියෙනවා. පළවෙනි issue එක තමයි මම machine එක idle තියෙද්දි, ඒ කියන්නේ machine එකේ කිසිම වැඩක් නොකර නිකන් තියෙද්දි CPU temperature එක මට බලා ගන්න පුළුවන් වුණා 55ත් 65ත් අතර ලොකු අගයක්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලට කියන්න ඕන ඔයාලගේ CPU එකේ heat එක decide වෙන්නේ ඔයාගේ room temperature එකත් එක්ක. ඉතින් සාමාන්‍යයෙන් මම මේ ඉන්න room එකේ air conditioner නැහැ. මේ room එකේ temperature එක සාමාන්‍යයෙන් 28ක් 29ක් විතර යනවා ටිකක් heat එක වැඩි කාලයට. ඉතින් කොහොම වුණත් මේ situation එක යටතේ මගේ CPU heat එක 55ත් 65ත් අතරේ idle තීදි බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි CPU stress test එකක් කරාට පස්සේ. ඒ කියන්නේ CPU එක 100% load කරනවා application එකක් through. ඊට පස්සේ බැලුවා generate වෙන heat එක මොන වගේද කියලා. එතනදි මට බලා ගන්න පුළුවන් වුණා CPU heat එක 85ත් 90ත් අතර level එකකට යනවා. ඒකත් ලොකු අගයක්. ඒ වගේම තමයි මම Adobe Premiere rendering එකක් කරද්දි සාමාන්‍යයෙන් CPU heat එක 80ත් 85ත් අතරේ මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මම මේ cooler upgrade එක කරන්න කලින් මේ හැම දෙයක්ම screen recording කරගත්තා. නමුත් අවාසනාවට මගේ අතින් මේ screen records ටික ඔක්කොම delete වෙලා. ඉතින් ඒක නිසා මට amounts ටික විතරයි ඔයාලට කියන්න පුළුවන් වෙන්නේ. proof පෙන්වන්න chance එකක් වෙන්නේ නැහැ. ප්‍රධාන වශයෙන්ම මට අවශ්‍ය වුණා CPU heat එක ලොකු ගාණක් බස්ස ගන්න. ඉතින් ඇත්තටම CPU heat එක වැඩි වෙනවා කියන්නේ මොකක්ද ප්‍රශ්නේ? මේකේ safety area එකත් 95 තියෙන්නේ. නමුත් ඒ ගාණටම යන්නේ නැහැ. ඉතින් CPU heat එක වැඩි වෙනවා කියන්නේ අපේ process එකේ යම්කිසි performance capacity එකක් තියෙනවානේ. ඉතින් අපේ CPU heat එක වැඩි වුණොත් ඒ capacity එක අපිට හරියට achieve කරගන්න බෑ. අපි පාවිච්චි කරන ගොඩක් electronic components වලට තියෙන ප්‍රශ්නයක් තමයි මේ heat එක. ඒ වගේම තමයි heat එක වැඩි වෙනවා කියන්නේ මේ components වල ආයු කාලයත් විශාල වශයෙන් අඩු වෙනවා කියන එක. ඉතින් මට ඕන වුණා මගේ process එක පරිස්සම් කරගන්න. ඒ වගේම මගේ වැඩ ටික තව ටිකක් optimize කරගෙන performance වැඩි කරගන්න ඕන වුණා. ඉතින් ඒක නිසා තමයි මම CPU cool එක change කරන්න mainly decide කරේ. ඉතින් මේ විදිහට CPU cool එකක් මම හොයද්දි මම ගොඩක් research කරනවා. මම air coolers බැලුවා. ඒ වගේම liquid coolers බැලුවා. air cooler වලින් හොඳ effect එකක් ගන්න පුළුවන්. හැබැයි මට heat එකට අමතරව තව ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි fan noise එක. ඉතින් මම stock cool එක add කරලා තියේදී ඒ cool එකට මගේ CPU එක හරියට cool කරගන්න බැරි නිසා හැමතිස්සෙම stock cool එක එයාට පුළුවන් full RPM එකෙන් කැරකෙන්න බලනවා. එතකොට අනිවාර්යෙන්ම noise එකක් generate වෙනවා. ඉතින් මම මෙතන monitor එකේ Premiere වැඩක් කර ඉන්නවා. මෙන්න මෙතන machine එක තියෙනවා. එතකොට machine එකෙන් ලොකු noise එකක් එනවා. ඉතින් ඒකත් මට ලොකු කරදරයක් වුණා. ඉතින් heat එක සහ noise එක නැති කරගන්න මම decide කරා liquid cool එකක් තෝරගන්න. මම නැවතත් air cool එකකටම ගියා නම් heat එක මට අඩු කරගන්න පුළුවන් සෑහෙන විදියට. හැබැයි noise එක අඩු කරගන්න බෑ. එතනදී මම බැලුවා budget liquid cool එකක් වෙන්න ඕන. හොඳ brand එකක liquid cool එකක් වෙන්නත් ඕන. ඒකට reason එක තමයි ඕන තරම් අඩුවට brands තියෙනවා. හැබැයි liquid coolers වල එන ලොකු ප්‍රශ්නයක් තමයි leakage ප්‍රශ්න. ඒ වගේම තමයි pump එකේ ප්‍රශ්න එනවා. ඉතින් මේ ප්‍රශ්න අවම හොඳ branded liquid cool එකක් හොයද්දි මට හම්බ වෙනවා corsair
H100 කියන කූල් එක. මේ කූල් එක මාකට් එකේ රුපියල් 40000ක වගේ ප්‍රයිස් එකක් යන්නේ. මගේ බජට් එකටත් ඕකේ සහ මගේ ප්‍රශ්න දෙකම විසඳෙනවා. එකක් නොයිස් ප්‍රශ්නය අනිත් එක හීට් ප්‍රශ්නය. ඉතින් මේ විදිහට ලික්විඩ් කූල් එකක් මම සිලෙක්ට් කරගෙන මේක පර්චේස් කරන්න ඕන කොහෙන් හරි. ඉතින් මම පර්චේස් කරන්න හොඳ ෂොප් එකක් හොයද්දි මට හම්බ වෙනවා කැස්බෑවේ තියෙන PC කාඩ් කම්පියුටර් ෂොප් එක. ඉතින් මම මේකට ටක් ගාලා කෝල් එකක් දෙනවා ස්ටොක් අවේලබල්ද සහ මේකේ ප්‍රයිස් මොන වගේද කියලා චෙක් කරන්න. එතනදී ස්ටොක් අවේලබල් තිබ්බා සහ මට හොඳ රීසනබල් ප්‍රයිස් එකකට මේක ගන්නත් පුළුවන් වුණා. ඉතින් මම ඩිසයිඩ් කරනවා කැස්බෑවේ තියෙන PC කාඩ් කම්පියුටර් ෂොප් එකට මගේ මැෂින් එක අරගෙන යන්න. හැබැයි මම මේ කියපු ප්‍රශ්න දෙකම විසඳුණත් මට තව ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ ප්‍රශ්න තුනක්. ඊළඟ ප්‍රශ්නය තමයි මගේ මැෂින් එක ෆුල් සර්විස් එකක් දෙන්න ඕන. ඉතින් සාමාන්‍යයෙන් මම මැෂින් එකක් යූස් කරද්දී සාමාන්‍යයෙන් මාස 3න් 3ට 4න් 4ට වගේ මම නෝමලි මැෂින් එකේ ටෙම්ප්ලේට් ග්ලාස් එක අයින් කරලා මට පුළුවන් විදිහට ක්ලීන් කරනවා. හැබැයි මම මදර් බෝඩ් එකේ කිසිම දෙයකට අත තියන්නේ නැහැ. මොකද මොකක් හරි ඉෂුව එකක් වුණොත් මගේ වැඩ ඔක්කොම දාලා මම යන්න ඕනේ ඒක අරගෙන සර්විස් ඒක රිපෙයාර් කරගන්න. ඉතින් ඒක නිසා කම්පියුටර් කේසින් එකේ තියෙන ඩස්ට් පැනල් ඒ වගේම ෆෑන්ස් වගේ දේවල් මම උඩින් පල්ලෙන් ටිකක් ක්ලීන් කරනවා. හැබැයි මට අවශ්‍ය කරලා තිබ්බ මේකට ප්‍රොෆෙෂනල් මට්ටමේ ෆුල් ක්ලීන් අප් එකක් දෙන්න. ඉතින් මම PC කාඩ් ෂොප් එකෙන් ඇහුවට පස්සේ මැෂින් එක අරන් එන්න කිව්වා. එයාලා ෆුල් ක්ලීන් එකත් කරලා දෙන්නම් කියලා. හරි ඔන්න මැෂින් එක සම්පූර්ණයෙන්ම ගෙනියන්න රෙඩි කරලා තියෙන්නේ. ඉතින් කේබල්ස් ඔක්කොම රිමූව් කරලා මැෂින් එක විතරක් අරගෙන තියෙනවා. ඉතින් මං හිතනවා අද මැෂින් එක හොඳ ක්ලීන් අප් එකක් කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ඩස්ට් ෆිල්ටර්ස් වල මොනතරම් ඩස්ට් එකක් තියෙනවද කියලා. ඉතින් අද මගේ ගමනට මෙන්න මෙයත් එනවා. අපි බලමු PC එක අරන් ගිහිල්ලා PC කාඩ් එකෙන් මොන වගේ සපෝට් එකක් මොන වගේ සර්විස් එකක් අපිට දෙයිද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම PC කාඩ් ෂොප් එක ගැන කියන්න ඕන. ගොඩක් හොඳ සර්විස් එකක් දුන්නා. ඉතින් මම මැෂින් එක අරන් ගියාට පස්සේ මැෂින් එක සම්පූර්ණයෙන්ම අපි අර කියන්නේ මස් කරනවා කියලා. ඒ විදිහට කෑල්ලෙන් කෑල්ල සම්පූර්ණයෙන්ම ෆෑන් එකෙන් ෆෑන් එකට ගලවලා එයාලා ඩස්ට් සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න කටයුතු කරා. PC එකේ සර්විස් එක සම්පූර්ණයෙන්ම කරේ සෙනුර මල්ලි. ඉතින් එයා වැඩේ පර්ෆෙක්ට්ලි විදිහට කරා. ඔයාලට පේනවා ඇති මැෂින් එකේ පාර්ට් එකෙන් පාර්ට් එක රිමූව් කරලා ඩස්ට් එක සම්පූර්ණයෙන්ම ඉවත් කරලා තමයි අන්තිමට මැෂින් එක ෆිට කරේ. මේ තිනි corsair H100 කියන ලික්විඩ් කූල් එක. මේක දැනට යන මාකට් ප්‍රයිස් එක නම් 40000ක් විතර වෙනවා. කොහොම වෙයිද දන්නේ නැහැ. ඉස්සරහට අඩු වෙයිද වැඩි වෙයිද කියලා දන්නේ නැහැ. ඉතින් මේ ලික්විඩ් කූල් එක අන්බොක්ස් කරගන්න ටයිම් එක. ලික්විඩ් කූල් එකේ අපිට බොක්ස් එකේ බලා ගන්න පුළුවන් මේන්ලි අපිට රේඩියේටර් එක ඒ වගේම පම්ප් එක තියෙනවා. ප්‍රධාන වශයෙන්ම CPU එකට හයි වෙන පාර්ට් එක. ඊට අමතරව අපිට ෆෑන්ස් දෙකක් තියෙනවා. මේ ලික්විඩ් කූල් එකේ සයිස් එක තමයි 240. මේ කූල් එක තමයි මම කලින් යූස් කරේ. කියන්නේ පරණ කූල් එක AMD CPU එකත් එක්ක හම්බ වෙන ස්ටොක් කූල් එක. ඒ වගේම තමයි තවත් විශේෂයෙන්ම කියන්න ඕන සෙනුර මල්ලි මේ මැෂින් එක නැවත ෆිට කරද්දි මේකේ වයරින් එක කලින් තිබ්බට වඩා සෑහෙන හොඳ මට්ටමින් කරලා තිබ්බා. ඒ කියන්නේ පවර් සප්ලයි එකේ වයර්ස් ඒ වගේම ෆෑන්ස් වල වයර්ස් ගොඩක් හයිඩ් වෙන විදියට ප්ලග් කරලා තියෙනවත් බලා ගන්න පුළුවන් වුණා. හරි මේ විදිහට මැෂින් එක ෆුල් ක්ලීන් අප් එකක් දීලා අපි ලික්විඩ් කූල් එක ෆිට කරගත්තා. ඊට පස්සේ බලමු ලික්විඩ් කූල් එක ෆිට කරාට පස්සේ අපේ කොහොමද මොන වගේ අපියරන්ස් එකක් එනවද කියලා. ලික්විඩ් කූල් එක ඉන්ස්ටෝල් කරාට පස්සේ මම චෙක් කරලා බැලුවා කොහොමද කූලින් රිසල්ට් එක කියලා. ඉතින් සාමාන්‍යයෙන් එයාර් කන්ඩිෂනර් එකක් යටතේ වැඩ කරොත් අයිඩල් ටෙම්පරේචර් එක 38ක් වගේ බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මම වැඩ කරන ඒරියා එකට ආවට පස්සේ රූම් ටෙම්පරේචර් එක 28 29 වගේ තියෙද්දි CPU ටෙම්පරේචර් එක මට බලා ගන්න පුළුවන් වුණා 40ක් 45ක් වගේ අගයක. ඉතින් ගොඩක් දුරට මේක 45 වගේ අගයක් තියෙනවා අයිඩල් මට්ටමේදී. ඒ වගේම තමයි CPU ස්ට්‍රෙස් ටෙස්ට් එකකට
ගියාට පස්සේ ඒ කියන්නේ CPU එක fully load කරාට පස්සේ මට temperature එක බලා ගන්න පුළුවන් උනේ 65ක් වගේ බොහොමත්ම කලාතුරකින් තමයි 65 ඉක්මවා යන්නේ. ඉතින් කලින් CPU temperature එක බලා ගන්න පුළුවන් උනේ idle තියෙද්දි 65ට යනවා. හැබැයි දැන් CPU එක 100% load කරාට පස්සේ යන්නේ 65යි. ඒ වගේම තමයි මම මේක premium rendering එකක් වෙද්දි කොහොමද කියලා බැලුවා. ඉතින් rendering එකේදී ගොඩාක් CPU එක use වෙන්නේ නැහැ. නමුත් මට බලා ගන්න පුළුවන් වුණා CPU temperature එක 65ක වගේ අගයක් තියෙනවා. නමුත් කලින් 80 85 කියන range එක යනවා සාමාන්‍යයෙන් premium වැඩක් කරද්දි. ඉතින් premium වැඩ කරද්දි ගොඩක් දුරට මට බලා ගන්න පුළුවන් වුණේ GPU temperature එක තමයි ගොඩක් යන්නේ. මොකද GPU එක ගොඩක් වැඩ කරන නිසා ඒකේ temperature එකත් හොඳ මට්ටමක maintain වෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මේ liquid coolers වල තවත් එක වාසියක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි machine එකට air cool එකක් දැම්මට පස්සේ CPU එකෙන් absorb කරන heat එක fans වලින් එළියට දාද්දි ඒක දාන්නේ machine එක ඇතුළටමයි. ඒ කියන්නේ casing එක ඇතුළෙමයි මේක රැඳෙන්නේ. ඊට පස්සේ තමයි අපේ casing එකේ air එක එළියට අදින fans වලින් මේවා එළියට ගන්නෙ. හැබැයි liquid cool එකෙන් liquid cool එකට absorb කරගන්න heat එක මේ tubes හරහා කෙලින්ම machine එකේ top එකට යනවා. ඒ කියන්නේ radiator එක high කරලා තියෙන top එකේ නිසා. ඊට පස්සේ radiator එක ළඟ තියෙන fans වලින් කෙලින්ම heat එක එළියට දානවා. එතනදී වෙන ලොකු වාසියක් තමයි අපේ CPU එකෙන් generate වෙන heat එක machine එක ඇතුලේ කැරකෙන්නේ නැහැ. ඒක කෙලින්ම එළියට යනවා. මේ වගේ benefit එකකුත් තියෙනවා. කොහොම වුණත් මගේ ප්‍රශ්න ටික විසඳ ගන්න පුළුවන් වුණා PC card computer shop එකට ගියාට පස්සේ. පළවෙනි ප්‍රශ්නය heat ප්‍රශ්නය. ඊට පස්සේ fan noise එක. ඊට පස්සේ මට තිබ්බ ගැටලුව තමයි machine එක full clean up එකක් කරගන්න එක. ඔයාලටත් recommend කරනවා PC card shop එකට යන්න පුළුවන්. ඒ වගේම තමයි මගේ machine එකේ full details description area එකේ දාලා තියෙනවා. ඒ වගේම CREATIVEARTLK channel එකේ Workstation එකේ full review එක බලන්න ඕන නම් ඒ වීඩියෝ එකත් මෙන්න මේ section එකේ add කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒකත් බලන්න. ඉතින් හැමෝටම invite කරනවා. ඔයාලා liquid cool එකක් පාවිච්චි කරනවද? air coolers ද use කරන්නේ? ඔයාලගේ අත්දැකීම මොකක්ද? මේ හැම දෙයක්ම comment section එකේ කතා කරමු. අනිවාර්යෙන්ම අපිට share කරගන්න knowledge එකක් තියෙයි. ඒ වගේම තමයි අපේ Patreon account එක මතක් කරනවා. අනිවාර්යෙන්ම description area එකේ තියෙන link එක follow කරලා ඔයාලට පුළුවන් join වෙන්න. ඒ වගේම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.